ප්‍රදේශවාසී ගෞරවාර්ථ සියලු ස්වාමින් වහන්සේලාගෙන් අවසරයි. අද මේ භූමිය සම්බුද්ධ ශාසනයට පූජා කරලා ශ්‍රීමත් අනගාරික ධර්මපාලතුමන්ගේ 158 වැනි ජන්මදිනය අර්ථවත්ව සැමරීම උදෙසා මේ පර්චස් 100කට අධික බිම අපට පරිත්‍යාග කළ සද්ගුණවත් මෙන්ඩිස් බන්දුසේන මැතිතුමනි, එතුමන් සමග පැමිණි එතුමන්ගේ ඥාතීන්, එවැගේම අපේ ජගත් මහත්තයා ඇතුළු කොට ඇති භවතුනි, ධර්මපාල පරපුරේ සමනිර්මාතෘ සේනාරත් සෙල්ලා මැතිතුමන් ඇතුළු කොට ඇති ධර්මපාලවරුනි, මේ අවස්ථාවට සහභාගි වෙන දේශපාලන ශාස්ත්‍රයට සම්බන්ධ භවතුන්, අධ්‍යාපන ශාස්ත්‍රයට සම්බන්ධ භවතුන් ඇතුළු මේ අවස්ථාවට සහභාගි වෙන භවතුනි, හිතවතුනි, කාරණා කිහිපයක් කෙටියෙන් කියන්නට උවමනයි. අපිට මුල්ගල් තැබීමේ සුබ මොහොත එළඹෙන්නේ 10:35. ඒ වෙලාවට පිරිත් ඩිංගක් කියලා මුල්ගල් තැන්පත් කරලා කිරිබත් කෑල්ලක් කාලා වැඩේ නිමා කිරීම උදෙසා තමයි කලින්ම මේ වැඩසටහන පටන් ගන්න තියෙන්නේ. එක දවසක් මට කෝල් එකක් ආවා නාඳුනන මහත්තයෙකුගෙන්. ඒ මහත්තයා මට කතා කරලා කිව්වා, අපේ හාඳුරනේ, ඔබ වහන්සේ මේ ධර්මපාලතුමන්ගේ දැක්ම සමාජගත කිරීමේ ව්‍යාපෘතියක් පවත්වනවා නේද? ඒකට හොඳ තැනක් තියෙනවා මේ රන්නේ කියලා. මං ඊට පස්සේ ඔබතුමා කවුද කියලා ඇහුවට පස්සේ එතුමා කිව්වා අපි හම්බ වෙලා කතා කරමු කියලා. ඒ තමයි බන්දුසේන මැතිතුමා. එතුමා මේ ඉදම සම්බන්ධයෙන් ඉස්සර වෙලාම කියලා තිබිලා තියෙන්නේ මැදගොඩ අබේතිස්ස හාමුදුරුවන්ට. අබේතිස්ස හාමුදුරුවෝ තමයි කියලා තියෙන්නේ ධර්මපාලතුමාගේ වැඩක් නම් ඒකට හොඳම කෙනා මේ ධම්මරතන හාමුදුරුවෝ නේද කියලා. ඊට පස්සේ තමයි මට කතා කළේ. සේනාරත් මහත්තයාත් මමත් මං හිතන්නේ අනිලුත් සාලියත් සම්බන්ධ වුණා. අපි ගිහිල්ලා ඊට පස්සේ බන්දුසේන මහත්තයත් එක්ක කතා කළා. කතා කරපුවම එතුමා කිව්වා එතුමාට අයත් මෙතන භූමියක් තියෙනවා. ඒ භූමිය පරිත්‍යාග කරන්න කැමති විහාරස්ථානයක් සඳහා නෙවෙයි මේ වැඩේට කියලා. ධර්මපාලතුමාගේ ව්‍යාපෘතියක් සඳහා කියලා. ඒ අනුව තමයි අද දවසේ මේ බිම ධර්මපාල පරපුරට පරිත්‍යාග කරන්නේ. මේ වෙන විට ඇත්තම ගියොත් එහෙම ඔප්පු ලියලා අවසන්. මහින්ද රත්න මැතිතුමාටත් අපි තම හම්බන්තොට දිසාව බාර ඉන්න අපේ ධර්මපාල පරපුරේ, ඒ වගේම ගාල්ලේ අමත් මහත්මාට, ඒ වගේම සාගර මහත්මාටත් ඉතාම කරුණාවෙන් ආරාධනා කරනවා මේ මුල්ගල් තැබීමේ කටයුත්තට සම්බන්ධ වෙන ලෙස. බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධ විචාරණ සම්පන්නෝ සුගතෝ ලෝක විදුවම පුරිස ධම්ම සාරතේ සත්තා දේව මනුස්සානම් බුද්ධෝ භගවතී සෝ ධම්මෝ සම්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිකබ්බෝ සාගර
ఆ సిమెంట్ గేండి.